Guys, this is Robbie Trey, rocking time with you, bro, for the first time, the true story. මේ අහසට පොළවෙන් නගින්නේම එක කුමාරයයි. උඹ ලෝකෙට කවුරු වුණත් උඹව මතක සුමානයයි. අපි යකාට බයද බං සොහොන අපේ විමානයයි. ඔය කොකාට වාරය නම් පිත්තයට දෙවාරයයි. ගල් කටස් පටස් ගාලා ගිටාර් වෙනවා මේ සින්දු වලම එල්ලි. චීන පටස් දාලා වගේ පුටාර් එකේ අපි හයේ හතර කල්ලි. අපේ කොටස් වෙළඳ පොලේ සටස් ගාන කොට වැටෙන්නේ නෑ සල්ලි. අපි හෙටත් මෙහෙමමයි ගටක් තියෙනකොට යටත් වෙයිද මල්ලි. වැස්සෙම කිට මරලා වැස්සෙත් කට ගැස්මට වට කරලා ලස්සන හද ගැස්මට මුල පුරලා දොස්තර යයි පිස්සත් මග හැරලා තිස්නය දුන්නට වත් කරන් ඇත මතු පිට නෑ බං රත්තරන් ඔය ප්‍රශ්නය දවසක උඹලගේ වෙනකන් උත්තර ෆ්‍රී හිට් ඉස්තරන් තුන් මුලක් සන්ධිවල වරක් බහිනවා පාට පාට වන්දි. උන් කලස් පන්සලට මලක් දන්සැලට පිටින් නැතුව කන්දි. බොරු වලස් මුහුණු නැති කලස් දාන කොට වැටෙන්නේම කින්දි. ඔය පැලස් වල සුමුදු පලස් වල රැඟුවේ ගොඩක් ෆේක් චන්දි. මේ අහසට පොළවෙන් නගින්නේම එක දුමාරයයි. උඹ ලෝකෙට කවුරු වුණත් උඹව මතක සුමානයයි. අපි යකාට බයද බං සොහොන අපේ විමානයයි. ඔය කොකාට වාරය නම් තිත්තයට දෙවාරයයි. ගල් කටස් පටස් ගාලා ගිටාර් වෙනවා මේ සින්දු වලම එල්ලි. චීන පටස් දාලා වගේ පුටාර් එකේ අපි හයේ හතර කල්ලි. අපේ කොටස් වෙළඳ පොලේ සටස් ගාන කොට වැටෙන්නේ නෑ සල්ලි. අපි හෙටත් මෙහෙමමයි ගටක් තියෙනකොට යටත් වෙයිද මල්ලි. අප විසින් ඔබ වෙනුවෙන් නිමැවූ දුමාරේ ගීතය දිනක මේ මහා පින්බිමේ යෝධ වනස්පතියක් ලෙසින් සියලු සෞහෘද සිත්හි මුල් බැස ගන්නා බව නිසැකයි. ආමුවක් ලෙස මුණ ගැහුණු අනුරාධ අබේසිංහ නම් වූ සෞහෘද සංගීතවේදියා විසින් පූජ්‍ය අත්තිරියේ පුණ්‍යරතන පින්වන්ත ස්වාමින් වහන්සේට අපව හඳුන්වා දෙමින් මා කෙරෙහි තැබූ අකලංක විශ්වාසය නිසාවෙන් මෙම මනරම් නිර්මාණයෙහි ජීවමාන කොටස්කරුවෙකු වීමට මම භාග්‍යවන්ත වීමි. මේ අද්විතීය සංගීත නිර්මාණයට හඬ මුසු කරන්නට මාහට ඉඩහසර ලබා දුන් ගෞරවනීය ප්‍රවීණ ගේය පද රචක පූජ්‍ය අත්තිඩියේ පුණ්‍යරතන පින්වන්ත අපගේ ස්වාමින් වහන්සේටත් සංගීතවේදී අනුරාධ අබේසිංහයන්ටත් මාගේ හද පිරි කෘතිවේදීත්වය මෙසේ පළ කොට සිටිමි. මම රොබී ජේ..